ලදසනින් එසනින් උණුසුපුවත් ඔබ වෙත සමීප කරන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගනු ලබනවා මෙන්න අපට දැන් වාර්තා වූ තවත් උණුසුම්පුවතක් රටේ ආර්ථික ගැටලුව විසඳන්නට සර්වපාක්ෂික ආණ්ඩුවක් පිහිටුවන්නට කියා බොහෝ දිනක කල ඉල්ලීම පටලවා ගැනීම වත්මන් ආණ්ඩුවේ අසාර්ථකත්වයට ප්‍රධාන හේතුවක් බව ආචාර්ය නාලක ගොඩේවා පවසනවා ඔහු එසේ පැවසුවේ ගම්පහ ප්‍රදේශයේ ව්‍යාපාරිකයින් හා වෘත්තිකයන් පිරිසක් සමග පැවති රැස්වීමකදී මෙරැසීමේ අරමුණ වූයේ දිගින් දිගටම උග්‍රවන ජනතා ප්‍රශ්නවලට ආණ්ඩුවෙන් විසඳුම් නොලැබෙන තත්ත්වයක් තුළ ගත යුතු ඉදිරි පියවර සාකච්ඡා කර ගැනීමයි මෙවැනි උණුසුම් පුවත් ලදසනින් නැසනින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කොට සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න